ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ. ඉතින් ඔයාලව ඉතාමත් ආදරෙන් පිළිගන්නවා ජානිෂාරාම්මගේ YouTube channel එකට බොහොම කාලයකට පස්සේ. ඉතින් මම මේ වෙනකොට ඔයගොල්ලෝ වෙනුවෙන් පවත්වාගෙන යනු ලබන 2026 අවුරුද්දේදී විභාගය ලියන 2025 ඔලෙල් දරුවන්ටයි අද පාඩම් වැදගත් වෙන්නේ. මොකද මම මේ ක්ලාස් එකේදී කරන ඔයගොල්ලෝ වෙනුවෙන් සිදු කරන පාඩම් මාලාවෙන් එක් පාඩමක් වන සංධි පාඩමේ අමාරුම කොටසක් අද ඔයගොල්ලොත් එක්කලා බෙදා ගන්න සූදානම් වෙලා ඉන්නවා. ඉතින් එහෙනම් අපි යමු පාඩමට. හොඳයි. ඉතින් අපි පුතේ පන්තියේදී අපි ලයිව් ක්ලාස් එකේදී අපි කතා කරා සංධි කියන්නේ මොනවද? සංධි වර්ග, සංධි කරන විදි, සංධි වර්ග නෙමෙයි. සංධි කරන විදි තුනක් තියෙනවා. ලෝපය, ආදේශය සහ ආගම වශයෙන්. ඒ වගේම සංධි 10ක් තියෙනවා. සංධි වර්ග 10ක් තියෙනවා. මේ වර්ග 10 මම කොටස් දෙකකට බෙදුවා. අපි ලයිව් ක්ලාස් එකේදී එක් කොටසක් කතා කරා. අපි සංධි කිව්වහම සංධි කියන එක අපිට 10ක් තිබ්බට මේ 10 අපි කොටස් දෙකකට බෙදලා කතා කරන්නේ. එකක් තමයි ස්වර සමග බැඳුණු සංධි. අනිත් එක ව්‍යංජන අක්ෂර සමග බැඳුණු සංධි. ව්‍යංජන අක්ෂර සමග බැඳුණු සංධි. ඒකට දැන් අද අපි කතා කරන්නේ මේ ව්‍යංජන අක්ෂරات එක්කලා බැඳුණු සංධි සම්බන්ධව. ඉතින් ඕගොල්ලොන්ට තියෙනවා ඕගොල්ලෝගේ ටියුට් එකේ මම පිළිවෙලට දාලා තියෙනවා ස්වර සංධිය, ඒ වගේම පූර්ව ස්වර ලෝප සංධිය, පරස්වර ලෝප සංධිය, ස්වරාදේශ මුල් වශයෙන්. ඊට පස්සේ ඔයගොල්ලොත් එක්කලා කතා කරනවා මේ ආශ්‍රිතව, මේ ව්‍යංජන අක්ෂර ආශ්‍රිතව තියෙන ගාත්‍රාදේශ, ගාත්‍රාක්ෂර ලෝප, ආගම සංධිය, පූර්ව රූප, පර රූප සහ ද්විත්ව රූප වශයෙන් සංධි වර්ග 6ක් ගැන. ඉතින් මෙතනදී මට කියන්න තියෙන එකම දේ තමයි දුවේ පුතේ මේ සංධි කියන එක සමීකරණ වගේ. අපි ගණන් විභාගයට යනකොට ගණන් පේපරේ ලියනකොට ඇත්තටම අපිට ගණන් පාඩම් කරගෙන ගිහින් ලියන්න අමාරුයි. හැබැයි අපිට සමීකරණයක් පාඩම් කරගෙන යන්න වෙනවා. මේ සංධි වල තියෙන තේම සිද්ධාන්තයක්. වෙන්නේ මොකක්ද කියලා ඔයගොල්ලෝ ඔලුවට දාගෙන ඉඳියොත් සංධිය මොකක්ද කියලා උන අඳුර ගන්න පුළුවන්. ඒ වගේම ඒ සංධියෙන් සිද්ධ වෙන දේ තුල ඔයගොල්ලෝ සංධිය මේකයි, මේ සංධිය විසන්ධි වෙන්නේ මෙහිමයි, මෙතන වෙන්නේ මේකයි කියලා ඔයගොල්ලන්ට අවබෝධයක් ගන්න පුළුවන්. ඒ නිසා කොයි වෙලාවකවත් සංධි කටපාඩම් කරගෙන ගියයි කියලා ඔයගොල්ලන්ට ඒක හුරු වෙන්නේ නැහැ. ඒ නිසා මම ඉතාම ආදරෙන් ඉල්ලනවා මේ සංධි සමීකරණ වගේ ඕගොල්ලෝ තේරුම් ගන්න කොහොමද මේක වෙන්නේ කියන එක අවබෝධයක් තියාගන්න. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මේ සංධිය හොඳට ඔලුවට දාගන්න. දැන් මේ ස්වර සංධිය අපි එම් කතා කරානේ 4ක්. අපි බලමු මේ ව්‍යංජන අක්ෂර සමග තියෙන සංධි නැත්නම් ගාත්‍රාක්ෂරත් එක්ක තියෙන සංධි කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඒ යටතේ කතා කරන පළවෙනි සංධිය තමයි ගාත්‍රාදේශ සංධිය. ඔයගොල්ලන්ට ගාත්‍රාක්ෂරත් එක්කනේ එකනේ. ගාත්‍රාදේශ සංධිය. ඔයාලා හරියටම බැලුවොත් ඔයගොල්ලන්ට පේනෝනේ මෙතනත් සංධියක් වෙලා තියෙනව නේද? ගාත්‍රාදේශ කිව්වහමත් සංධියක් සිද්ධ වෙලා තියෙනවා. ඉතින් බලන්නකෝ දැන් මෙතන මේ ගාත්‍රා දේශ කියන එක හැදෙන්නේ කොහොමද කියලා. ගාත්‍ර ආදේශ අපි දන්නවා ගාත්‍රාක්ෂරයක් කියන්නේ ව්‍යංජනාක්ෂරයක් ආදේශ වීමෙන්. මම කලිනුත් කිව්වා සංධි විදි කීයක් තියෙනවද? 3ක් තියෙනවා. එකකින් එකක් තමයි මේ ආදේශය කියලා කියන්නේ. යම් පවතින අකුරක් වෙනුවට අලුතෙන් කෙනෙක් එනවා. වෙනුවට අර ආගමකේදී වෙන්නේ මොකද්ද? ඉන්න කෙනා ඉඳිද්දි එතනින් අලුත්ම කෙනෙක් එතනට ඇඩ් වෙනවා. මෙතනදී වෙන්නේ පවතින අකුරු වෙනුවට හරියට රිප්ලේස්මන්ට් එකක් වගේ. ඉන්න කෙනා වෙනුවට තව කෙනෙක් පත් වෙනවා. අපි බලමු මොකද්ද මේකේ උදාහරණයක් එක්ක කතා කරමු කොහොමද වෙන්නේ කියලා. ගාත්‍රාක්ෂරය කියන්නේ ව්‍යංජනාක්ෂරයක්නේ. සිංහල හෝඩියේ ව්‍යංජනාක්ෂර කීයක් තියෙනවද? 18යිද? නෑනේ 42ක් තියෙනවා නේද? 42ක් තියෙනවා. 42ේම මේ ගාත්‍රාදේශය වෙන්න පුළුවන්. මොකද ව්‍යංජනාක්ෂරයක්නේ. එතකොට ළමයි දැන් මෙතන මම උදාහරණයක් ගන්නවා. දඩකම්. මේ දඩකම් කියන වචනය අපි ගත්තොත් එහෙම දඩ කියන වචනේ එහෙම තියාගෙන ක වෙනුවට අපිට ක ඉන්නවා. ක හැදෙන්නේ කොහොමද? ක් ධන ධන ඔහොමනේ ඉන්නේ. එතකොට මේකේ ගාත්‍රාක්ෂරයක් අයින් වෙන්න එපැයි. මේ ගාත්‍රාක්ෂරය ක් අයින් වෙලා අල් යයන්
එතනට ආදේශ වෙනවා. එතකොට මේ කයන්න වෙනුවට තමයි අල්ල යන්නේ නැතුව මේ දෙන්න අතරට අලුතෙන් වෙන එකක් නෙමෙයි. එක්කෙනෙක් අයින් වෙලා එයා වෙනුවට තමයි මේ අල්ල යන්නේ. එතකොට දා ඩ අල්යා යන්න අම්. එතනදී මේ දෙක එකතු වෙලා ය අකුර හැදෙනවා. දඩ යම් විදිහට වචනය සිදෙන බලන්න මේකත් ඇත්තටම සංදේශ වගේ නේද? අර සමීකරණ සංදේශ වගේනේ. ඔන්න ඔතන තමයි තියෙන්නේ. අපි තේරුම් ගන්න මොකද්ද වෙන්නේ කියලා. ගාත්‍රාදේශ. ගාත්‍රාක්ෂරයක් ආදේශ වෙලා තියෙනවා. හරිද? හොඳයි. අපි හැමෝම ලියාගමු. ගාත්‍රාදේශ සංදියට පස්සේ මම හැඳින්වීමට රූල් කීපයක් තියලා තියෙනවා. එතන ලියා ගන්න ළමයි ගාත්‍රාක්ෂරයක් ආදේශ වීමෙන් මෙම සංදිය සිදුවේ. එතනටම ලියා ගන්න මෙහිදී පවතින ගාත්‍රාක්ෂරය වෙනුවට කියන එක පුළුවන් නම් හයිලයිට් කරගන්න. පවතින ගාත්‍රාක්ෂරයක් වෙනුවට අලුතින්ම ගාත්‍රාක්ෂර ශබ්දයක් ආදේශ වෙන්නත් ඕනේ ගාත්‍රාක්ෂරයක්නේ. අලුතින්ම ගාත්‍රාක්ෂර ශබ්දයක් පැමිණවීමෙන් සිදුවන සංදිය මෙයයි. උදාහරණ වලට කොටුව ඇතුලේ මේක පැහැදිලිව ලියා ගන්න. හරිද? උදාහරණ වලට කොටුව ඇතුලේ මේක පැහැදිලිව ලියා ගන්න. ඒ වගේම ඔයගොල්ලෝගේ ටියුට් එකේ තියෙනවානේ අභ්‍යාස ටිකක්. ටියුට් එක නැතියට මම දාන්නම් මෙතනින් වචන ටික. මේක ලියාගෙන ඉවර වෙලා මේ ටික හදන්න ඕන. හරි පැහැදිලිව මේ තුන හදන්න. මේක උදාහරණ කොටුවක් තියෙනනේ උදාහරණෙට. ඒ උදාහරණ කොටුව ඇතුලේ ළමයි පාට පෑන් එහෙම පාවිච්චි කරලා ලස්සනට ලියා ගන්න. මේක ලියනකොට උදාහරණ විතරක් කියන්නේ උත්තර විතරක් උදාහරණෙට ලිව්වම ඇති. හරි? හදලා ලියන්න බලන්න. විනාඩි 5ක් දෙන්නම් මම. හරි අපි බලමු ගම්ගොඩ. ගම්ගොඩ කියලා කිව්වහම මේ වචනේ හැදෙන්නේ ගම්ගොඩ. රත්ගම කියන එක රත්ගම. පස්සාලිස් කියන එක පන්සාලිස්. හරි? පැහැදිලි නේද? හොඳයි. ඊළඟට අපි යමු ගාත්‍රාක්ෂර ලෝප සංදිය. ගාත්‍රාක්ෂර ලෝප සංදිය. දැන් මේ ගාත්‍රාදේශනේ. දැන් අපි බලන්න යනවා ගාත්‍රාක්ෂර ලෝප. මම මේක කියලා දැම්මට මේ කතා කරන්නේ හරිනම් අපි කීවෙනි එකද? 5 වෙනි එක. හරිද? දැන් කතා කරන්නේ එහෙනම් 6 වෙනි එක වෙන්න ඕන. අපි අර සංදි ටික දෙකට බෙදුව නිසා මේ ටික වෙනස් වෙනවා. සංදි ටික ආශ්‍රයෙන් ස්වර සංදි වලට අදාළව ටික මුලින් කතා කරපු නිසා මේ ටික යන්නේ ව්‍යංජන අක්ෂර වලට. දෙවැනි එක ගාත්‍රාක්ෂර ලෝප සංදිය. ගාත්‍රාක්ෂර ලෝප සංදිය. දැන් මෙතනදී පුතේ අපි අනිවාර්යෙන් අවධානය යොමු කරන්න ඕනේ කොටස් කිහිපයක් තියෙනවා. සංදි කියන්නේ එකතු වීම හරි ඔයගොල්ලෝ දන්නවා. ඊළඟට ලෝප කියන්නේ මොකද්ද? ලෝපය ඉවත් වීම. අපි ලෝපයට කියනවා ඉවත් වීම කියලා. මොකද්ද අයින් වෙන්න ඕනේ ළමයි? ගාත්‍රාක්ෂරයක්. අපි අයින් කරන්න ඕනේ ගාත්‍රාක්ෂරයක්. හරි. ඔන්න දැන් ඔයගොල්ලෝ වෙන විදිහ දන්නවා. සංදි වෙන්නත් ඕන. ඒ වගේම
ලෝපයක් වෙන්නත් ඕනේ. ලෝපය කියලා කියන්නේ අයින් වෙනවා කියන එක හරි. මොකක්ද අයින් වෙන්න ඕන? ගාත්‍රාක්ෂරයක්. අපේ ව්‍යංජනාක්ෂරයක්. අර දින 42කින් එකක් අයින් කළ යුතුයි. හරිද? ඉතින් ඕගොල්ලොන්ට මම උදාහරණයක් ගන්නම් මෙන්න මෙහෙම. මිහිඳු තලා. හරිද? මේකේ විශේෂ ලක්ෂණයක් තියෙනවා. මේකේ ගොඩක් වෙලාවට එන්නේ ළමයි සංඥක අකුරු ටික. මොනවා සංඥක අකුරු ටික? ගා ජ ඩ දා බ. හරිද? දැන් මෙතන සංඥක ද තියෙනවා. මේවා හැදිලා තියෙන්නේ කොහොමද? හැදිලා තියෙන්නේ ඊට පෙර ඉන්න අර වර්ගාන්ත ශබ්ද ටික එකතු වෙලා තමයි මේ ගජර දබරට හැදිලා තියෙන්නේ. සංඥක අක්ෂර ටික. එතකොට දැන් මෙතන මිහිඳු කිව්වහම මී හි මෙතන න් අකුරක් තියෙනවා. ըද් අකුරක් ඉන්නවා. ඌ අකුරක් ඉන්නවා. හරිද? මේ ඔක්කොම අපිට පෙන්වන්න බෑනේ. අපි සාමාන්‍යයෙන් පෙන්නනවා මෙන්න මෙහෙම. මිහි කියන එකත් එක්ක අර්ධනාසිකයත් ըද් අකුරක් ඉන්නවා කියලා කියනවා. හරිද? ওই විදිහට කියනවා. එතකොට මේකේ ඉන්න අර්ධනාසිකය අපි පූර්ණ නාසිකයක් කරලා මේ ըද් අකුර අයින් කරලා ըද් කියන්නේ මොකද්ද? ගාත්‍රාක්ෂරයක්. තලා කියන වචනයත් එක්කලා එකතු කරනවා. දැන් ඔන්න දැන් මේ පූර්ණ ඕගොල්ලෝ සාමාන්‍යයෙන් හිතන්නේ මෙන්න මේක බිඳුව කියලානේ බිඳුවෙන් භාගයක් තමයි මේක එකතු වෙලා ඉන්නේ කියලා. නෑ. මෙතන බිඳුවෙන් භාගයක් නෙමෙයි ඉන්නේ. හරිද? සංඥක දයන්න හැදෙන්නේ න් අකුර එකතු කිරීම ըද්. ওই විදිහ තමයි සංඥක දයන්න හැදෙන්නේ. එතකොට මෙතන තියෙන බිඳුව නෙමෙයි මොකක්ද දෙන්නේ? අල් නෑ පූර්ණ නාසිකයක් අර්ධ නාසිකය අයින් වෙලා එක පූර්ණයක් වෙනවා නම් මෙතන ඉන්නෝනේ කවුද? න අකුර. එහෙනම් එතකොට තමයි හැදෙන්නේ මී හි තලා. තේරුණාද? ගොඩාක් අය පටලව ගන්නවා මේ තියෙන්නේ සංඥකේ කෑලි භාග ඉතුරු භාග ටික ඒ ටික පූර්ණ නාසිකයක් වෙන්න ඕනේ කියලා. හරිද? හැමතිස්සෙම මතක තියාගන්න ග අකුරට හරි. ග අකුරට ඉස්සරහා තියෙන්නේ මෙන්න මෙයානේ. මේ බිඳුවනේ ඉස්සර කාලේ පාවිච්චි කරපු. එතකොට ඒක හරි. හරිද? ජ අකුර කිව්වහම මෙන්න මේ ඉංච් අකුරයි අර ඉස්සරහින් ඉන්න ජ අකුර තමයි එකතු වෙන්නේ. ඩ කිව්වහම මේ තුන්වෙනි පෙළෙන් තත දදන කියන එකත් එක්කනේ යන්නේ. එතකොට න අකුර සහ ඩ අකුර. මෙතන න අකුර සහ ද අකුර. ඒ වගේම මෙතන ම අකුර සහ බ අකුර. ගොඩක් අය පටලව ගන්නවා මේක සංඥකේ එන්නේ බිඳුවෙන් කියලා. නිසා ඒක වැරදි. අවබෝධයෙන් ඉගෙන ගන්න. අවබෝධයක් ඇතුව මේක කරන්න හැමතිස්සෙම දැන් හැමතිස්සෙම මෙතනට මෙහෙම එන්නේත් නැහැ. අපි ගමුකෝ ගඟ තලාව. මේ උදාහරණය ගන්නකෝ. දැන් මේ උදාහරණය ගත්තොත් ගා අපි සාමාන්‍ය විදිහට ගමුකෝ. මෙහෙමනේ හැදිලා තියෙන්නේ. ග ඔහොමනේ තියෙන්නේ. මේකේ මේ ගාත්‍රාක්ෂරය අයින් කරාම මේ බිඳුවනේ. ගා තලාව. දැන් මේක පාවිච්චි කරන්නේ නැහැ නේ. ඒ වෙනුවට බිඳුව. ගං තලාව. ගං තලාව. හරි? තව උදාහරණයකුත් තියෙනවා අපි සාකච්ඡා කරමු ඒක. මුලින්ම ඔයගොල්ලෝ ලියා ගන්න විස්තරය පැහැදිලි නේද? හැමතිස්සෙම සංඥකේ එන්නේ බිඳුවට කියලා හිතාගෙන කරගෙන යන්න එපා. සංඥක අක්ෂර ටික හැදිලා තියෙන යම්කිසි ආකාරයකට ඒක අයින් වෙලා ගාත්‍රාක්ෂරයක් අයින් වෙලා සංධියක් සිද්ධ වෙමින් තමයි මේ සංධිය සිද්ධ වෙන්නේ. හරි? හොඳයි. අපි ලියාගමු ඒකේ විස්තරය. ගාත්‍රාක්ෂර ලෝප සංධි යටතේ. ගාත්‍රාක්ෂර ලෝප සංධි යටතේ ලියා ගන්න. ඔයගලන්ට විස්තර ඉඩ තියෙනවා ලියන්න. එතනින් ලියා ගන්න. අර්ධනාසික්‍ය. අපි කියනවා අර්ධානුනාසික්‍ය. අර්ධානුනාසික්‍ය. හේවත් අර්ධානුනාසික්‍ය හේවත් සංඥක ශබ්ද. සංඥක ශබ්ද සංඥක ශබ්ද සංධි වීමේදී
සංදි වීමේදී එම සංඥක අක්ෂරයට අදාළ නාසික්‍ය ශබ්දය ඇති කරන ශබ්දයට පසු ශබ්දය නැත්නම් පසු අකුර ලොප් වීමෙන් ලොප් කරනවා කියන්නේ අයින් කිරීම ලොප් කිරීමෙන් පසු අර්ධනාසික්‍ය පූර්ණ අක්ෂරයක් බවට නැත්නම් පූර්ණ නාසික්යක් බවට පත් කිරීමෙන් මෙම සංදිය සිදුවේ. හරි? හොඳයි. ඔයගොල්ලෝගේ කොටුව ඇතුලේ උදාහරණය ඇතුලේ මේ මිහිඳු තලා කියන එක උදාහරණය හොඳට පෙන්නලා ලියා ගන්න. මේක ලියන්න අවශ්‍ය නැහැ. ඔයගොල්ලන්ට අවශ්‍ය නම් පැත්තකින් කොයි හරි ලියාගත්තට ගැටලුවක් නැහැ. මේකත් පුළුවන් නම් ඔයගොල්ලෝ නෝට් ඩවුන් කරගන්න. මොකද ගොඩක් අය වරද්ද ගන්න තැනක් නේ. ඒ නිසා ඒකත් පුළුවන් නම් ලියා ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේකේ අභ්‍යාසය කරන්න. මම අභ්‍යාස සාකච්ඡා කරන්න ගන්නවා ඊට පස්සේ. හොඳයි. අපි බලමු ඒකේ අභ්‍යාසයේ ගාත්‍රාක්ෂර ලෝප කියන එකේ අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මම උදාහරණ ටික වෙනම කතා කරන්න දැන් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ. හරි අපි සාකච්ඡා කරමු. ගඟ පොළ තියෙනවා. ගඟ පොළ. හරිද? ගා ග පොළ. ඕමනේ එන්නේ. පසු ඉන්න ගාත්‍රාක්ෂරය අයින් වෙනවා. ගා පොළ. එතන මොකද වෙන්නේ? ගම් පොළ. ගම් පොළ නෙමෙයි. හරි? ගම් පොළ. ඊළඟට වංගු මුතු. දැන් මේක දන්නව ඔයගොල්ලෝ කොහොමද හැදෙන්නේ කියලා කොහොමද? වං මුතු. මේ වගේම තමයි. මුගු ඇට. ඇට. ඊළඟ බලන්න. අඹ මල්. පුතේ මේ බ අකුර හැදිලා තියෙන්නේ බලන්න. මයන්නෙන් කොටසකුයි බයන්නෙන් කොටසකුයි. හරි? මේ ටික ඔක්කොම ම අකුරේ. මේ ටික බ අකුරේ. එතකොට බ අල්ප ප්‍රාණ බ මල්. ඒක මොකද වෙන්නේ? බ මේක අයින් වෙනවා. මේ විදිහට. හරි? ඔන්න උදාහරණ ටික වැරදි තියෙනවා නම් හදාගන්න අපහැදිලි තැනක් තියෙනවා නම් අහන්න පුළුවන්. අර කියද්දි සංඥකයට පසුව ඉන්න ව්‍යංජන අක්ෂරය අයින් වෙලා තියෙනවා. හරි? ඒක තමයි මේ සංදියේදී අවධානය යොමු කරන්න ඕනේ ප්‍රධානම දේ. හරි. අපි යමු ඊළඟ එකට. දැන් අපි දෙකක් කතා කරා. තුන්වෙනි එක ආගම සංදිය. ආගම එකේ වෙන්නේ මොකක්ද? ආගම. තව අකුරක් අලුතින් මෙතනට එකතු වෙනවා. එතකොට මේකෙදි මම හොඳම උදාහරණය ගන්නම් ඕගොල්ලොන්ට. වි ධන අවුල්. හරිද? දැන් මෙතන සංදි වෙනවා නම් අපි කලින් ගැන ගත්තේ වටනෝ මේකේ ඉන්න ස්වරාක්ෂරය අයින් වෙන්න එපයි. දැන් මෙතන හැම දෙයක් නෙමෙයි වෙන්නේ. මෙතන වෙන්නේ වි ඉන්නවා අයන්නත් ඉන්නවා මේක අවුල් කියලා තියෙනවා. හරිද? මෙතනදී වෙන්නේ මෙතනට අලුතෙන්ම එක්කෙනෙක් එනවා. කොහොමද ටීචර් මේක හොයාගන්නේ? වචන එක දෙකට කියවන්න පුතේ. වියවුල් ය අක්ෂරය අපිට නිරන්තරයෙන්ම ඇහෙනවා ශබ්දය. හරිද? හරිම ලේසි මේක ඉතින්. ඒතර මේක මෙතනට අල්ල යන්න ආවට පස්සේ ඒක එකතු වෙලා වි ය වු ල්. හරිද? එතනදී පැහැදිලිවම වෙන දේ තමයි අලුතෙන්ම අකුරක් නැත්නම් ව්‍යංජන අක්ෂරයක්
අලුතෙන්ම ආදේශය නෙවෙයි. අලුතෙන්ම පැමිණවීම තමයි ආගමේ සිද්ධ වෙන්නේ. හරිද? හොඳයි. ඔයගලොන්ට එතන මේක ලියා ගන්න ඕනේ. ඊට කලින් අපි ලියා ගමු මෙන්න මෙහෙම. සංදිවන පද දෙක අතරට සංදිවන පද දෙක අතරට සංදිවන පද දෙක අතරට අලුතින්ම ශබ්දයක් නැත්නම් අලුතින්ම අකුරක් පැමිණවීමෙන් මෙම සංදිය සිදුවේ. හරි කියලා මේක පැහැදිලිව ලියා ගන්න. ඔයගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරන්න එක්ක ලියා ගන්න නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගාලා පස්සේ ලියා ගන්න. හැබැයි අනිවාර්යෙන් ලියන්න. හරිද? අර මේ පස්සේ ලියන්නම් ඒවා කවදාවත් ලියෙන්නේ නැහැ. එහෙම කරන්න එපා. පැහැදිලිව ලියා ගන්න. හරි. ඒක ලියාගෙන අභ්‍යාසය කරනකම් මම පොඩි දෙයක් කතා කරන්නම්. ඔයගොල්ලන්ට ෆාස්ට් රිවිෂන් එක ගැන. ෆාස්ට් රිවිෂන් එකේ දැනට අපි මේ ටියුට් එක අවසන් කරන්න ළඟයි. ඒ වගේම තව ටියුට් 5ක් තියෙනවා අපිට මේ ආදී වශයෙන් ඔයගොල්ලන්ට ඔගුලොන්ගේ විචාර ටික ඒ වගේම තව ව්‍යාකරණ කොටස් තියෙනවා. ඒ කොටස් ටික සම්පූර්ණයෙන් ආවරණය වෙන විදිහට අපේ ෆාස්ට් රිවිෂන් එක ඔයගොල්ලොත් එක්ක දැන් මේ දවස්වල මම කරගෙන යනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් පන්තිට සම්බන්ධ වෙන්න 074යි 1300යි 205 කියන නම්බර් එකට WhatsApp මැසේජ් එකක් දාලා ඔයගොල්ලන්ට ක්ලාස් එකට ජොයින් වෙන්න පුළුවන්. මාසික ගාස්තුව ඇතුළු සම්පූර්ණ විස්තර ඔයගොල්ලන්ට රෙකෝඩින් ලබා ගන්න පුළුවන්ද කොහොමද ක්ලාස් එක වෙන්නේ සියලු තොරතුරු මේ නම්බර් එක හරහා ලබා ගන්න. ඒ වගේම මාස තව දෙකයි තියෙන එක්සෑම් එකට. ඒ මාස දෙක හොඳ උපරිමේ ඔයගොල්ලෝගේ උත්සාහය යොදන්න. සහ ඒ වගේම අපි දන්නේ නැහැ මේ වාතාවරණයත් එක්ක තව කල්යයිද කොහොම වෙයිද කියලා. කොහොම වුණත් ඔයගොල්ලෝට වැඩ ටික ඉක්මනට ඉවර කරලා පේපර්ස් කරලා පන්තියත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න හැම කෙනෙක්ටම ඔයගොල්ලන්ට නැවත මතක් කිරීම කරලා ඔයගොල්ලොත් එක්කලා මේ විභාගෙට සූදානම් කිරීම තමයි අපේ අරමුණ වෙන්නේ. ඒ නිසා ඔයගොල්ලන්ට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න ඕනේ නම් ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා ක්ලාස් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? ඉතින් එහෙනම් ඒකට සම්බන්ධ වෙන්න. හරි. අපි එහෙනම් කතා කරමු මේකේ අභ්‍යාසය. ඔයගොල්ලෝගේ ටියුට් එකේ තියෙන කොටසට අදාළව තියෙන අභ්‍යාසය අපි කතා කරමු. හෙල ඕ කියලා තියෙනවා. හෙල ඕ හෙලෝ නෙවෙයි හෙල යෝ අකුර ය අකුර ආදේශ වෙනවා. හරිද? දේ උර කියලා තියෙන්නේ. දේ උර කියන එක අපි හැමතිස්සෙම බලන්න ඕනේ. දේ උර මොකද වෙන්නේ? දේ වුර උ අකුර ආදේශ වෙනවා. දේ වුර. හී ඇට කියන එක හී යට. දරු ඕ කියන එක දරු වෝ බවට පත් වෙනවා. හරි? හොඳයි. ඊළඟට තියෙනවා තව තුනක්. හරිද? මේ තුන ඔයගලොන්ට කොටස් දෙකකින් කියලා දෙන්නම්. මේක අපි හොඳට අවබෝධයෙන් යුතුව කරන්න ඕන එකක්. මොකද පරරූපයි පූර්වරූපයි. හරි? පරරූප සහ පූර්වරූප. ඒක අපි ඉගෙන ගන්නකොට මොකද්ද මේ පරරූපයෙන් වෙන්නේ මොකද්ද මේ පූර්වරූපයෙන් වෙන්නේ කියලා අවබෝධයක් තියෙන්න ඕන. ඒ නිසා මම දෙකම එකපාර ඔයගලොන්ට කියලා දීලා ඊට පස්සේ ඔයගලොන්ට අවශ්‍ය විස්තර ටික ලියවන්නම්. එකක් තමයි පූර්වරූප අනිත් එක පරරූප. පුතේ පූර්වරූපකයේදී වෙන්නේ අපේ ඉස්සරහා ඉන්න ගාත්‍රාක්ෂරය පිටිපස්සට ආදේශ වෙන එක. බලන්න. කියන්නේ ආදේශ නෙමෙයි ආවේශ. ආදේශ කිව්වොත් එම ඒ වෙනුවට එන එකක් නේ තියෙන්නේ. ආවේශ වීමක්. හරිද? බලන්නකෝ. වත් මෙයා තව එකක් එනවා. වත්. එතකොට හල කියලා තියෙන්න බෑ. මෙතන ඉන්න හයන්න අයින් වෙලා මේ මෙතන ඉන්නවනේ සරයක් අයන්න. අන්න යාට එකතු වෙන්න ඕනේ. වත්තල. හරි? පැහැදිලිව තියෙනවා ත අකුර ඉස්සරහා ඉන්න කෙනා ඩබල් වෙලා මෙතන ඉන්න මේ ගාත්‍රාක්ෂරය අයින් වෙලා ඒ වෙනුවට ඉන්න ස්වරාක්ෂරයත් එක්ක මේක සංදි වෙලා තමයි මේක හැදෙන්නේ. දැන් මේක හරිම ලේසියට ගත්තොත් මෙතන තියෙන හ අක්ෂරය වෙනුවට හ ශබ්දයටම ත රූප වෙනවා. හරිද? මෙතනදි වෙන්නේ පිටිපස්සේ ඉන්න එක්කෙනා ඉස්සරහට රූප වෙනවා. දුප්පත් ප ඉන්නවනේ. ප ඉස්සරහට ඒ විදිහටම එන්න ඕනේ. දැන් මෙතන උක් විදිහට දෙන උප්. එතකොට දුප් පත්. හරි? ඔන්න ඔතන ওই දෙක තමයි වෙන්නේ. හරිද?
හොඳයි අපි පැහැදිලිව ලියාගමු. මේ ටික උදාහරණ ලියා ගන්න ඕනේ. ඊට කලින් පූර්ව රූපයකට ලියා ගන්න. සංදිවන පද දෙකේ පෙර පදයේ සංදිවන පද දෙකේ පෙර පදයේ අක්ෂරය පසු පදයේ මුල් අකුරට ආදේශ වීමෙන් පසු පදයේ මුල් අකුරට ආදේශ වීමෙන් සිදුවන සංදියයි. හරිද? ඒක ලියලිවර වෙලා උදාහරණයට අර කොටුව ඇතුලේ මේක ලියා ගන්න. ඊට පස්සේ පරරූපකත් අපි ලියාගෙන ඉමු. ඊට පස්සේ මේක ලියා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. පරරූපයකට ලියා ගන්න සංදිවන පද දෙකේ පසු පදයේ මුල ඇති අක්ෂරය පෙර පදේ නැත්නම් පළමු පදයේ අවසාන අකුරට රූප වීමෙන් පළමු පදේ නැත්නම් පෙර පදේ පළමු පදේ නැත්නම් පෙර පදේ අවසාන අකුරට රූප වීමෙන් මෙම සංදිය සිදුවේ කියලා ඔයගොල්ලෝ උදාහරණ දෙක ලියා ගන්න පැහැදිලිව ඔයගොල්ලෝ උදාහරණ වලට කොටුව ඇතුලේ පැහැදිලිව වෙන් කරලා තියෙන ඉර ප්‍රමාණය ලියා ගන්න. ඊට පස්සේ ඒක තියෙනනේ අභ්‍යාසය. අපි අභ්‍යාසය කතා කරමු දැන් කොහොමද තියෙන්නේ කියලා. ඉතින් ඔන්න ස්ක්‍රීන්ෂොට් එකක් ගහ ගන්න. නැත්නම් ඔයගොල්ලෝ වීඩියෝ එක පෝස්ට් කරලා මේක ලියාගෙන ඉවර වෙලා අභ්‍යාසය කරන්න. ඊට පස්සේ අපි බලමු අභ්‍යාසය මොකද්ද කියලා. හරි. අභ්‍යාසය තියෙනවනේ වචන ටික. ඒ ටික අපි බලලා ඉමු. හරි. පූර්ව රූපයකට තියෙනවා සංහස හ අකුර වෙනුවට න අකුර ආදේශ මේ රූප වෙන්න ඕනේ. ආදේශ නෙවෙයි රූප වෙන්න ඕනේ. හරිද? සන් නස get come ක අකුර වෙනුවට උත් ආදේශ. අර ආදේශ කියන වචනේ ගන්න ඒක ඒ වෙනුවට එනවා. හැබැයි ඒක රූප වීම. හරි? get thumb මත් හල මත් තල at who at to. පැහැදිලිද? හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිත් එකත් කරන්න තියෙන්නේ. ඒක බලන්න. කන් මුල්. ඉස්සරහට එන්න එපයි. කම් මුල්. මා අකුරෙන් එන්න ඕනේ. කම් මුල්. ලිප් ගල. මොකද වෙන්නේ? ලිග් ගල. ලිග් ගල. ලිප් ගල නෙමෙයි. ලිග් ගල. රුක් පා. රුප් පා වෙනවා. රුප් පා. අල් පයන්න තමයි එන්නේ. ප අකුරට අල් පයන්න එන්නේ. රුප් පා. ඊළඟට සත් 10 සත් 10 දයන් ඉස්සරහට රූප වෙනවා. හරිද? සත් 10. හරි. අවසානම එක. ditth රූප සංදිය. ඉතින් මේක චුට්ටක් ඔයගොල්ලෝ හිතනවා සංකීර්ණයි කියලා. නෑ, ඇත්තටම සංකීර්ණ නෙවෙයි. ඒතරත් පොඩි ක්‍රියාවලියක් තියෙනවා. අපි ඒක බලමු. ditth රූප සංදියට විස්තර ලියා ගන්න කලින් මම උදාහරණ කියලා දීලා ඉන්නම්. අපි ගමු පොත් අල්මාරිය. හරිද? ditth කියන්නේ ඩබල් කියන එකනේ. දෙකයි කියන එකනේ. එතකොට පොත් මෙයා තමයි ඩබල් වෙන්නේ. කියන්නේ මෙන්න ඉන්න හල් අකුර ඩබල් වෙනවා. උත් අල්මාරිය. මං කලිනුත් කිව්වා ස්වරාක්ෂරات එක්ක හල් අකුරු ටක් ගාලා කාන්දම් වගේ. එතකොට මොකද වෙන්නේ? පොත් මේක ත වෙනවා. තල්මාරිය. කෙනෙක්ට කියන්න පුළුවන් නේද මේක පූර්ව රූප කියලා? නෑ පුතේ. පූර්ව රූපයේදී මෙතන ඉන්නේ ව්‍යංජන අක්ෂරයක්. හරිද? මෙතන ඉන්නේ ව්‍යංජන අක්ෂරයක්. දැන් මෙතන ඉන්නේ කවුද? ස්වරාක්ෂරයක්. මේක ඩබල් වෙලා තමයි එන්නේ. දැන් අපි ගත්තොත් පොල් අත්ත පොල් ලත්ත වෙන්නේ. අයන්නට ල අකුර ditth වෙලා එතන ආදේශ වෙලා. ditth රූප කියන්නේ ඒකයි. හරි? අපි විස්තරය ලියාගමු. මේ උදාහරණය ලියා ගන්න ඉඳ තියලා විස්තරය ලියා ගන්න. සංදිවන පද දෙකේ පළමු පදයේ සංදිවන පද දෙකේ පළමු පදයේ පවතින හල් අකුර. කියන්නේ හල් අකුරක් එතන ඉන්නවා. හරිද? සමහර අකුරලාට හල් අකුර නැතිවත් වෙන මම උදාහරණ කතා කරන්න ඒක. හල් අකුර ditth වී නැත්නම් දෙගුණ වී පසු පදයේ ස්වර අක්ෂරය සමග සංදි වීමෙන් මෙම සංදිය සිදුවේ. හරි, උදාහරණයට මේක ලියා ගන්න.
අපි උදාහරණෙත් කතා කරමු. වීඩියෝ එක පෝස් කරලා අභ්‍යාසය කරලා ඊට පස්සේ තමයි ඔයගොල්ලෝ මේක බලන්න ඕනේ. හරිද? කෙක්කිය මම කිව්වනේ හල් වෙන්න නැතුව තියෙන්න පුළුවන් කියලා. ඒත් අපිට ඒකේ හල් එක හොයා ගන්න ඕනේ. දැන් මම උදාහරණ ගත්තොත් කෙක්කි මෙතන ඉන්නේ කවුද? කේ උක් නේ. අපි සොරේ අයින් කරොත් සොරේ අයින් කරන්නකෝ. එතකොට මොකද වෙන්නේ? කේ උක් මේක දීත්ව වෙනවා. උක් උක් මේක දෙක එකතු වුනහම කෙක්ක කෙක්ක. ඊළඟට සිංගිතියෙක් මේක වගේමයි. හරිද? මේක වගේමයි. සිංගිතී තියෙන්නේ. සිංගිත් එක් සිංගිත් එක් වෙනවා. රුක් අත්තන රුක් කත්තන ක අකුර එතනට එනවා දිත්ව රූප වෙන කෙනෙකුට. මල් උයන මල් ලුයන ලූ අක්ෂරය. මෙතන තියෙන ප්‍රධානම ලක්ෂණය තමයි මොකද්ද? ස්වරයක් තමයි දෙවන පදයේ මුල ඉන්නේ. දෙවන පදයේ මුල අනිවාර්යයෙන්ම ඉන්න ඕනේ ස්වර අක්ෂරයක්. හරිද? ඊට පස්සේ මේ ටික ඔක්කොම ඉවරුනාට පස්සේ ඔයගොල්ලන්ට 20 වෙනි පිටුවේ තියෙනවා පුතේ අභ්‍යාසයක් සංදි කරන්න සහ විසන්දි කරන්න විශේෂ සංදි ටිකක්. අර සංදි වලට අමතරව විශේෂ සංදි ටිකක් තියෙනවා. ඒ ටික ඔයගොල්ලොත් එක්ක මම ලයිව් ක්ලාස් එකේදී මේ සංදි සම්බන්ධව අභ්‍යාස ටික කතා කරනවා. ඉතින් අනිත් අයටත් පුළුවන් ක්ලාස් වල ජොයින් වෙලා මේ වැඩ ටික මේ විදිහට පිළිවෙලට කරගෙන යන්න. හොඳයි. අද පාඩම සම්බන්ධයෙන් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලන්ට මැසේජ් එකක් දාලා අහන්න පුළුවන්. නැත්නම් කමෙන්ට් එකක් දාලා ඔයගොල්ලන්ට අහන්න පුළුවන්. මේ සම්බන්ධව තව පැහැදිලි කිරීමක් අවශ්‍යයි. නැත්නම් අපිට මේ වගේ වීඩියෝ එකක් ඕනේ. ඔයගොල්ලන්ට දැන් මේ දවස්වල මොනවාද අවශ්‍ය වෙන්නේ? අපිට වීඩියෝ එකක් දාන්න. ඒ පිළිබඳ ඉක්මනින්ම ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. හරි ළමයි. එහෙනම් ඉතින් අදට පාඩම අවසానයි. මේ යන කාල පරිච්ඡේදය ඔයගොල්ලන්ට අමාරු වෙන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ගේ අත්දැකීම් වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝගේ පුංචි වයසට දරන්න තියෙන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. හැබැයි අල්ලගෙන ඉන්න, අතාරින්න එපා. මහන්සි වෙන්න, හීන වෙනුවෙන් කැප වෙන්න. දවසක ඔයාලව දයාග්‍රහණය කරා ගෙනියන්නේ ඔයාලගේ බලාපොරොත්තු. ඒ නිසා ඒ වැඩ ටික ගන්න පිළිවෙලට කරගන්න. එහෙනම් ඉදිරි දවස් සුබ වේවා. වැඩ සාර්ථකව කරගන්න පුළුවන් වේවා හැමෝටම. සුබ දවසක්. ආයුබෝවන්.